නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස සුගත තථාගත වර ධම්මචක්කවර්ති ස්වාමී වූයේ භාග්‍යවත් වූ අරියත් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේට මාගේ නමස්කාරය වේවා සාදු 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 සද්ධා බුද්ධි සම්පන්න පින්තුනි අදත් මේ මොහොතේ අපි සදහම් දැනුමට අත්තර නැමැති ප්‍රශ්නෝත්තර දහම් පොතේ ඇසුරු කරගෙන ඒ ආශ්‍රයෙන් වැඩසටහන ආරම්භ කරන්නයි සූදානම්. ඉතින් ඒ නිසා මේ ප්‍රශ්නෝත්තර වැඩසටහන සවන් දෙන හැම පින්තක් පින්තෙක්ම බොහොම ශ්‍රද්ධාවෙන් මෛත්‍රියෙන් යුතුව තමන්ගේ ධර්මඥානයේ ප්‍රඥාව උපදවා ගන්නට උපකාර වෙන විදිහට ධර්මඥානය දියුණු කර ගන්නට මෙත්ිතින් ඒ වගේම යෝනිසෝ මනසිකාරයෙන් එළඹ සිටි සීයෙන් සත් සම්පඥාඥයෙන් ඒ වැඩසටහන සාවේදීස මාධ්‍ය වශයෙන් දේශවන් වලට දෙන්වන් වලට යොමු කර ගන්න හැටියට මම ඉල්ලා සිටිනවා. ඉතින් පින්නතුනි මේක අපි කරන්නේ විශේෂයෙන් අපේ ධර්මඥානය පුරුල් වශයෙන් මහත් කර ගන්නට. මොකද මේ ධර්මඥානයෙන් තොර වුණොත් අපිට නිවන් දකින්න බෑ. අපි ධර්මඥානයේ පුරුල් වෙන විදිහට හොඳට සිහියෙන් කල්පනාවෙන් යොන්සු මනසකාරයෙන්ම මේ සාකච්ඡාව හා සම්බන්ධ වෙන කියලා මම මේ පින්නතුන්ගෙ ඉතාම කරුණාවෙන් නිලාසන. අපි ඊයේ අවසාන කළේ පින්නතුනි අපේ මේ වැඩසටහනේ 35 වෙනි වැඩසටහන දැන් අද 36 වෙනි වැඩසටහන තමයි ආරම්භයත් සමග ප්‍රශ්න වශයෙන් නම් 35 වෙනි වැඩසටහන ආරම්භයත් එක 36. හොඳයි අපි බලමු නවත්තක දැන් ඉඳලා නැවතත් ආරම්භ කරන්න අද දිනේට නියමිත ස්ථානයේ ඒ ප්‍රශ්නේ ඉඳලා. පින්නතුනි අපි ඊයේ 284 වෙනි ප්‍රශ්නේ තමයි විසඳිය අවසාන වශයෙන් 38 වෙනි පිටුවේ. අපි මේ ප්‍රශ්නේ නැවතත් කියවල බලමු පින්නතුනි. කල්ප විනාශ කාලයේ එක විට රස්නා කෝටි ලක්ෂයක් ලෝක ධාතුන්ගෙන් පිටත්ති අවීචි මහා නිර්යන්නේ ඉපිද දුක් විඳින අනන්ත අප්‍රමාණ කාලයක් එහිම පැසෙමින් දුක් විඳවන්නේ කවර දෘෂ්ටියක් දරන්න උන්ද? මම ඒකට පිළිතුරු සපයාගෙන තියෙන 173 වෙනි පිටුව දැයේ දරුවන්ට අභිධර්මයේ කියන දහම් පොතේ. අපි බලමු පිළිතුර. නියත මිත්‍යා දෘෂ්ටිය දරන්නා වූ පුද්ගලෝය. ඒ මොකද මේ අවීචි මහා නිර්යන්නේ කොටස් දෙකක්. එකක් තමයි විශාල වශයෙන්ම මිත්‍යා දෘෂ්ටික. අනිත් කට්ටිය තමයි පින්නතුනේ විශේෂයෙන්ම මේ පංච ආනන්තරය කර්ම කියලා තියෙනවානේ. මාතෘඝාතක, පීතෘඝාතක, රහතඝාතක, ලෝහිතුප්පාදක, සංඝබේද, ඒ කියන්නේ මව මැරීම, පියා මැරීම, රහතන් මැරීම, බුදුන් නැගින් දී සැලවීම හා සංඝබේදය කියන්නේ මෙන්න මෙවැනි තද ගරුක කර්ම අකුසල පක්ෂේ කරගත්තු තේ පුද්ගලයාට දෙවෙනි ආත්මේ, ඒ කියන්නේ උපපජ්ජ වේදිනිය කර්ම නියාමයට යටත්ව අනිවාර්යයෙන්ම ඒ දුක් විපාක උපදන අවිචි මහණීරට යන්නේ. අන්නේ ආයක තමයි ඒ නියත මිත්‍යා දෘෂ්ටිකයන් තමයි විශේෂයෙන්ම ඒ නියත මිත්‍යා දෘෂ්ටිකයන් තියෙනවානේ විශේෂයෙන්ම දෘෂ්ටි තුන. ඒ දෘෂ්ටි තුන මුල් කරගෙන තමයි ඒගොල්ලෝ ඒ මනසෙන් වැරදි වැඩ කරන්නේ. ලෝභය, ද්වේෂය, මෝහය මුල් කරගෙන විශේෂයෙන් කරන අකුසල් නිසා විශේෂයෙන්ම ශාස්ත්‍ර දෘෂ්ටිය, එතකොට උච්ඡේද දෘෂ්ටිය වගේ බරපතල මිත්‍යා දෘෂ්ටි වැළඳගත්ත මනසකින් කරන අකුසල් නිසා ඒගොල්ලන්ට යන්න වෙන්නේම අවිචි මහණීරය. ඒක හොඳට මතක තියා අපි එහෙනම් හොඳට අපසරයෙන් වලකින්න ඕන, කුසලයේ පීටන්න ඕන, මිත්‍යා දෘෂ්ටියෙන් අත්විදිර සම්මයා දෘෂ්ටියට එන්න ඕන, ලෝකෝත්තර මාර්ගයේ ගමන් කරන්න ඒ ශක්තිය අපි දරා ගන්නකොට ප්‍රඥාව දීනු කරගෙන බුදුදහමට අනු. ඊළඟට අදට නියමිත ප්‍රශ්නය 138 වෙනි පිටුවේ 285 වෙනි ප්‍රශ්නය. අපි බලමු මේක ඉසල ප්‍රශ්නය කියවලා. ආනන්තරිය කර්ම පහකි. අකුසල පක්ෂයේ මෙම කර්ම පස අමනුෂ්‍යයන්ට සිදු කළ හැකි වේද? නැතහොත් මනුෂ්‍යයන් විසින්ම කළ යුත්තක් වේද? දැන් අපි හිතනෝනේ මේ අකුසල් කරනකොට තිරිසනුන්ටත් එහෙම එකක් නෑ පින්නතුනේ. අපි පිළිතුර බලමු. මෙම ආනන්තරිය කර්ම පහ අමනුෂ්‍ය, ඒ කියන්නේ මිනිස් නොවන කෙනෙකුට කළ හැකි නොවේ. මේ කළ හැකි වන්නේ මනුෂ්‍යයන්ට පමණයි. ඒ කියන්නේ වෙන කෙනෙකුට ඒ අකුසලේ කරන්න බෑ. මනුෂ්‍යෙක්ම වෙලා ඉන්න ඕනේ විශේෂයෙන් මේකයි. ඒ අයට විතරයි මේ ආනන්තාරි කර්ම කරලා අකුසල විපාක වශයෙන් අර අවිචි මහණීරයට යන්නට අවස්ථාව පෑදෙන්නේ අකුසල කර්මේ විපාක වශයෙන් ගරු කර්ම නිසා. ඊළඟට
286 වෙනි ප්‍රශ්නය බලමු 139 වෙනි පිටුවේ පංචානන්තරිය කර්ම පහ අතුරෙන් හැම කර්මයකට වඩා බලවත් වන්නේ කවර ආනන්තරිය කර්මයක්ද දැන් අපි බඩු ගෙනාවත් බලනොත් වැඩි හොඳ ලස්සන කොයි එකද බර කියලා නේද ශක්තිමත් ඒ වගේ පින්නතුනේ මෙතන පංචානන්තරිය කර්ම පහෙන් කොයි එකද හැම ඒ අනිත් හතරට වඩා බලවත් වන පළවෙනි බරපතලම විපාක දෙන අකුසල කර්මය ආනන්තරිය කර්ම පහ අතරේ කුමක්ද කියලා මේ අහන්නේ අපි බලමු ඒකට පිළිතුර පංචානන්තාරිය කර්ම අතුනේ සංග බේද කර්මය අන් හැමට වඩා බලවත් වේ මුළු බුද්ධ සම්බුද්ධ ශාසනයම ශාසනයටම අන්තරාදායක වූ කාරණාවක් මේ තුලින් සිදුවන හේයි සංඝයාගේ සමගිය විදී යන බැවි ආ එනම් මහා සංඝ රත්නයේ සංඝයාගේ සමගිය නැති වෙලා ඒ අය බේද තත්ත්වයටපත් වෙන මේ සංඝ බේදය නිසා දෙපිරිසක් හැදෙනවා අන්න ඒ නිසා පින්නතුනේ ඒකෙන් විශාල බරපතල අකුසලයක් කරගන්නවා ආයත සංඝ බේදය කරන ආනන්ත කර්මය කරන අකුසල පක්ෂයේ පුද්ගලයා ඉතින් අනිත් ඒවට වඩා බරපතල ඒක දැන් අනිත් හතරම බරපතල විපාක තිබුණත් මේ පහෙන් වැඩිම බරපතල විපාකයක් ලෝකෙට උදා කරන්නේ මොකද්ද සංඝ බේදය දැන් අපි දන්න ඕනේ දේවදත්ත තෙරුන් වහන්සේ සංඝ බේද කළානේ ඒ විතරක් නේ දේවදත්ත ආනන්තාරිය කර්මයක් කළානේ ලෝහිත උපාදක අකුසල කර්මයක් කරගත්තානේ ගිජ්ජකුඩු පව්වේදී මහා ගලක් යන්ත්‍රානුසාරයෙන් උද්‍රයන්වාසේ මරන්න යට කරන්න පෙරල ඉතින් එවැනි අකුසල කර්ම වලින් විශාලම එක තමයි මේ ආනන්තාරිය කර්ම අතරින් සංඝ බේදය දැන් මේ දේවදත්තටත් ඒ සංඝ බේදය නිසා ලොකු කර්ම ශක්තියක් ගරුක පාක්ෂයෙන් අකුසල වශයෙන් සිද්ධ වුණා අදත් විපාක විඳිනවා යා ඊළඟට අපි 287 වෙනි ප්‍රශ්නය බලමු 139 වෙනි පිටුවේ චිත්තක්ෂණය තුල පහළ වන ජවන්චිත් හතර. එයින් ditta ධම්ම වේදිනිය කර්ම නියාමයට අදාළව ක්‍රියාත්මක වන්නේ කවර ජවන්චිතක්? එය එම අවස්ථාවේදී විපාක නොදුනොත් ඊට සිදුවන්නේ කුමක්ද? මේ ප්‍රශ්නෙටම අදාළ අන්තර් ප්‍රශ්නයක් උප ප්‍රශ්නයක් අපි බලමු. නැවතත් කියවලා බලමු. චිත්තක්ෂණයක් තුල පහළ වන ජවන්චිත් හතර. එයින් ditta dhamma vedaniya karma niyamayata adalawa kriyaatmaka wanne kavara javan citakka eya ema avasthaveedi vipaka nodunoth ita siduwanne kumada api pilithura balamu mulimma palamu wena javan cita ditta dhamma vedaniya wasen vipaka denu labanneya eka kusala wennat puluwan akusala wennat puluwan javan cita ilagada මේ ආත්ම භාවයේදී එම ජවන්චිත විපාක නොදුනොත් ඒවා හොසි ආ ඉතුරු වෙන්නේ දිගින් දිගටම සසර ගෙනියන ඒකයි විශේෂය ජවන්චිත හතක් තියෙනවා පළවෙනි දෙවෙනි තුන්වෙනි හතරවෙනි පස්වෙනි හයවෙනි හත්වෙනි ඉතින් පළවෙනි ජවන්චිත අනිවාර්යයෙන්ම මේ ආත්ම භාවයේදීම දුක් හෝ සැප විපාක ලබා දෙනවා කුසල අකුසලන් ඒකයි කියන්නේ එහෙම නොදුන්නොත් ඒ ඉතුරු වෙන ඒවා පින්නතින අනිවාර්යයෙන්ම එයාට ඒවා අහෝසි වෙනවා නැත්තටම නැති වෙලා යනවා සංසාර ගමනේදී විපාක දෙන්න ඉතුරු වෙන්නේ නැහැ ඒ කරගත්ත ජවන්චිත් පළවෙනි එකේ ඉතුරුව පළවෙනි එක දිව විපාක දුන්නට පස්සේ අපි දැන් 288 වෙනි ප්‍රශ්නේ දිහා බලමු 139 වෙනි පිටුවේ ජවන්චිත් වශයෙන් උපදින සිත්ගලන ප්‍රධාන වශයෙන් කීයද ජවන් ඒක පිළිතුර තියෙනවා දැන් අහන්නේ ජවන්චිත් ගාන ප්‍රධාන වශයෙන් කීයක් උපදිනවද කියන්නේ චෛතසික වශයෙන් අපි බලමු ජවන්චිත් හතක් එක චිත්තක්ෂණයක් තුල උපදින්නේය කුසල අකුසල වශයෙන් ජවන්චිත් උපදනා චිත්ත වීර්යයක හේවත් චිත්තක්ෂණයක ජවන්චිත් හතක් පිළිවෙන්නේ 1 2 3 4 5 6 7 කියලා අනුපිළිවෙලින් හත දක්වා පහළ වෙන්නේ පිළිතුර පළමු වෙන ජවන්චිත මේ ආත්ම භාවයේදී විපාක දෙයි හත්වන ජවන්චිත දෙවන ආත්ම භාවයේදී උපපජ්ජ වේදනීය කර්ම නියාමයට අනුව දෙවෙනි ආත්මය අනිවාර්යම විවාහ දෙනවා මොන කර්මයේ ජවන්චිත දෙවෙනි ආත්ම භාව විවාහ දෙලි පින්නතුනේ හත්වෙනි ජවන්චිත පළවෙනි එක ditta dhamma vedaniya මේ ආත්ම භාවයේදීම හත්වෙනි එක අනිවාර්යෙන් දෙවෙනි ආත්ම භාවය කියන්නේ උපපජ්ජ වේදනීය කර්ම කියලා අපි කියන්නේ දෙවෙනි ආත්ම විපාකේ අන්නේ කර්මය අනුව ඒ කර්ම විපාකය ලැබෙනවා දෙවෙනි ආත්ම භාවයේදී ඒ හත්වෙනි ජවන්චිත දෙකේ සිට 6 දක්වා වූ ජවන් චිත් පහ ඒ කියන්නේ 2 3 4 5 6 දක්වා තියෙනවනේ 4 තුර 1 7 4 අන්නේ ජවන් චිත් පහම පින්නතුනි අපරාපරිය වේදිනිය වශයෙන්
පිරිනිවන් පානාතෙක්ම ඒ කියන්නේ අනුපතිශේෂ නිර්වාණ ධාතුවට පත් වෙනවා නම් යම් මහරයන් වහන්සේ නමක් බුදු වෙලා පසේ බුදු වෙලා මහරහත් වෙලා මහරහත් මෙහෙණින් වහන්සේලා ඒ හැම කෙනෙකුටම පින්නතනේ අන්නර පසුපසින් ඇවිල්ලා ඒ දෙකේ සිට හය දක්වා වූ ජවන්තිත් පහ විපාක දෙන්න පුළුවන් අපරාපරිය වේදෙනිය වශයෙන් සතර ගමනේ නිවන දක්වා පිරිනිවන් පානතෙක් ඒ අවස්ථාවතේ විපාක ලබා දෙන්නේ කුසල අකුසල වලින් කුසල් වෙන්නත් පුළුවන් අකුසල් වෙන්නත් පුළුවන් පින්නතුනි. ඒ ප්‍රවෘත්ති විපාක වශයෙන් විපාක දෙන එක ප්‍රතිසන්දියක් දෙන්නේ නැහැ. ඒ ජවන්ති පහ. අනිත් ඒ දෙකේ ප්‍රතිසන්දිය ලැබෙන්න පුළුවන් එකක පළවෙනි එකේ කොහොමත් නැහැ. ditta ධම්ම වේදිනිය හත්වෙනි එක ප්‍රතිසන්දිය දෙන්න පුළුවන්. නමුත් මේ ජවන්ති පහේදී පින්නතුනි ප්‍රවෘත්ති විපාක විතරයි යම් කෙනෙකුට පුද්ගලයාට සත්‍යයට සසර ගමනේදී විපාක දෙන්නේ. අර අතරතුර කාලයේදී අපරාපරි වේදනීය කර්ම නියාමයට යටත්ව. ඒක මතක තියාගන්න. ඊළඟට 140 වෙනි පිටුවේ තියෙන 289 වෙනි ප්‍රශ්නේ අපි බලමු. කුසල කර්මයන් අතිශයින් මහත් වූ විපාක දීමේ ශක්තියක් ඇති කර්මයක් වීමට ප්‍රධාන වශයෙන් කරුණු හතරක් සම්පූර්ණ විය යුතුය. ඒ කරුණු හතර පිළිවෙලින් දක්වන්න. අපි ඒකට පිළිතුරු උපුටාගෙන තියෙන්නේ 175 වෙනි පිටුව දෑයේ දරුවන්ට අභිධර්මයේ කියන දහම් පොතේ. අපි පිළිතුර බලමු. දැන් මේක ප්‍රශ්නේ අහන්නේ කුසල කර්මයක් අතිශයින් මහත් වූ විපාක දීමේ ශක්තියක් ඇති කර්මයක් වීමට ප්‍රධාන වශයෙන් කර්ම හතරක් සම්පූර්ණ විය යුතු වේ. ඒ කර්ම හතර පිළිවෙලින් දක්වන්න. එතකොට පින්නතුනේ මෙතන මේ දානයක් ගැන තමයි අපිට විශේෂයෙන් හිතන්න තියෙන්නේ. දන් දීමේදී මෙහෙම පහළ වෙන්නේ. එතකොට පළවෙනි එක සම්පූර්ණ ධානාභිඥාලාභි. ඒ කියන්නේ සෑම කෙනෙක්ම බුදුපසේ බුදු කියන දෙඋත්තමයන් විතරක් නෙවෙයි මහරහතන් වහන්සේලාත් ධාන අභිඥා ලැබු. ඒ කියන්නේ සුස්ක විදර්ශක නොයන් අය. ඒ පින්නත් මේ මහා බුදු පුවරුන්ට පින්නත් පසේ බුදුන් වහන්සේලාට ඒ පින්නත් මහරහතන් වහන්සේලාට වගේ කෙනෙක් හම්බ වෙන්න ඕන. ඒ පළවෙනි කාරණා. ඒක සම්මුඛ වෙන්න ඕන. ඒ කුසලයේ මහත්ඵල වෙන්න ප්‍රධාන වශයෙන් විපාක දෙයි. ඊළඟට දෙවෙනි එක තමයි ධාර්මික වූ දානවත්වයක් ලැබීම. මම කලින්ම කිව්වේ මේක දානවත්වෝ පිළිබඳ විශේෂ කාරණයක් කියලා. අන්නේ ධාර්මික වූ දානවත්. එතකොට ධාර්මික දාණය කියන්නේ තමන්ගේ දහඩිය මාංශයෙන් ධාර්මික උපයාස අපයාගත් යම් කිසි වස්තුවක් හොරෙන් ගත්තේ නැති වංචාවෙන් ගත්තේ කපටි කමෙන් ගත්තේ නැති අනුසතින් දෙයක් නොවන තමන්ගේම දහඩිය මාංශයෙන් උපයාස අපයාගත් ධනයක් වස්තුවක් දන් දෙනකොට තමයි අන්නේ දානවත්වෝ තමයි ධාර්මික එකක් වෙන්නේ. ඒ ධාර්මික දානවත්වයක් ලැබීම තමයි දෙවෙනි කාරණය. අරක මොකද ඒ කුසල කර්මය අතිශයින් මහත් විපාක දීමට හේතු වෙන්නේ එහෙම ධාර්මික වස්තුවක් පූජා කරන්නට ලැබුණොත්. තුන්වෙනි කාරණය පින්නතින් ප්‍රතිග්‍රාහක තෙවේ එදවස්සි නිරෝධ සමාපත්තියෙන් නැගී සිටින භවය. අන්න අපි හිතමු දැන් මෙහෙමනේ ওই නිරෝධ සමාපත්තියට සමවදින්න හැමෝටම බෑ පින්නතින් ලෝකෝත්තර මාර්ගයේ ගමන් කරත් මාරු. හැබැයි මෙන්න මෙහෙමයි තුන්වෙනි අනාගාමී මාර්ගඵල ලාභීන්ට පුළුවන් නිරෝධ සමාපත්තියට සමවදින්න. අනිවාර්යයෙන්ම ලෞතර අධ්‍යයන් වාන්තයේට පසේ අධ්‍යයන් වාන්තයේට ඒ වගේ මහරහතුතුමන්ට ඒ කියන්නේ සුස්ක විදර්ශක රාතන් වහන්සේලා හැරෙන්න ඒ සියලුම මහරහතන් වහන්සේලාට පුළුවන් පිණිතු නිරෝධ සමාපatti සමාධි. අනිත් අයට බෑ. දැන් සෝවාන් වුණාට බෑ. සකුදාගාමි නැත්තම් සෙදගාමි වුණාට බෑ. අනාගාමි උත්තමයන්ට පුළුවන්. ඉන් එහෙට තියෙනවා නම් ඉතින් ලෞතර බුද්ධත්වයේ පසේ බුද්ධත්වයේ මහරහතත්වයේ අන්නේ තුන් උත්තමයන්ට පුළුවන් සුක්ක විදර්ශක මහරහතන් වහන්සේලාගෙන් හැර. ඒ අයට බෑ පින්නතු. ඇයි? ඒ අයට ඥාන අභිඥා ලැබල නැහැ. ශීවපති ව්‍යාපත් නුවණ නැහැ. තත් අර්ථ ධර්ම නිරුක්ති පටිපාණ කියන සතර පරිසම්මිදා නුවණ හතරක් නැහැ ශීවපති ව්‍යාපත්. ඒ වගේම ඉද්ධිවිත දිබ්බසෝත පණචිත්ත විජා ගුබ්බේ නිවාසන් දිබ්බචක්කු කියන පංචවිධ ලෞකික අභිඥා පහක් නැහැ. ඒ අයට බෑ පින්නතු නිර සමාපත්තියට සමාදී. ඒකයි විශේෂත්වය. ඒක තමයි තුන්වෙනි කාරණේ. ඊළඟට ඒ නිරෝධ සමාපත්තියෙන් සමවැදින නැගිටින්න ඕන. දැන් දවස් 7ක් යන්න එපා නිරෝධ සමාපත්තිය සමවැදිනේ උත්තමයක්. ඒ දවස් 7කට පස්සේ සමවැදිලා නැගිටින එකෙන් ඉවත් වෙනවා. අන්නේ 8වෙනි දවසේ දිනේ පැමිණිච්ච ඒ මහරහත් නමක් එහෙම නැත්නම් පසේ බුදුන් වහන්සේ නමක් එහෙම නැත්නම් නිරෝධ සමාපත්තිය සමවැදිච්ච කෙනෙක් පසේ බුදු කෙනෙක් වෙන්න පුළුවන්. ලෝතර බුදු කෙනෙකුත් සමග. ඊළඟට හතරවෙනි කාරණේ පින්නතුනි දායක තෙමේද සිල්වත්ති පූර්ණ චේතන මුංජන චේතන අපර චේතනාගෙන් ඒ කියන්නේ තුන්සිත පිරිසිදු වෙනවන තමන්ගේ සිතේ දානයක් දෙනකොට ඒ දාණය දෙන්න පෙරත් තමන්ගේ පූර්ණ චේතනා පිරිසිදු වෙන්න ඕන.
ඊළඟට දෙන අවස්ථාවය කියන්නේ මුංජන චේතනාව. ඊළඟට පින්නතින අපර චේතනාව ගන්නෙ දීමට පස්සේ දුන්නට පස්සේ තනේ මම කරගත්ත ලොකු කුසලයක් මං අහවල උත්තමයට දානයක් දුනා කියලා එයා සතුටු සිතින් ප්‍රමෝදිත වෙන්න ඕන. අන්න එවැනි කෙනෙකුට තමයි පින්නතින ඒ සම්පූර්ණ වෙනකොට එයාගේ ශ්‍රද්ධාවත් තියෙන්න ඕන. වීර්ය ප්‍රඥාවත් හොඳට තියෙන්න ඕන. බෞද්ධයෙක් වෙලා තියෙන්නත් ඕන බොහොම විට. අබෞද්ධ කෙනෙකුට එහෙම නොලැබෙනවා නෙමෙයි. නමුත් බෞද්ධයන්නේ බොහෝ භික්ෂුන් වහන්සේලාට රාතන් වහන්සේලාට පසෙපිනන වහන්සේලාට දන් දෙන්නේ ශ්‍රද්ධාව පෙරදරගෙන ප්‍රඥාවෙන් කන්පල විශ්වාස කරගෙන ඥාන අරමුණු කරගෙන අන්නේ වෙන උත්මේ වෙන්නත් ඕන. මෙන්න මේ විදිහට යම් කිසි කෙනෙක්ගේ සිතේ පූර්ව මූලංචන අපර කියන තුන් අවස්ථාවත් පිරිසිදු වෙලා චේතනාව වශයෙන් චේතනා සම්පත්තිය ඒ වගේම එදාම තමන්ට මුණ ගැහිච්ච සම්මුඛ වෙච්ච අර නිරෝධ සමාපත්තියෙන් දින 7කට පස්සේ නැගිට 8 වෙනි දවසේ සම්ප්‍රාප්ත වෙච්ච උත්තමයක්. ඒ කියන්නේ බුදු වාසයේ බුදු මහරහත් උත්තමයක් වෙන්න ඕන. බොහෝ විට අපේ දහම් පොත්වල නම් මේ අනාගාමී උත්තමයක් ගැන පහළ මේ පොතපතේ සඳහන් වෙච්ච අවස්ථාව බොහොම විරලයි කියලා. ඊළඟට ධාර්මික දස්තුවක් වෙන්නත් ඕන. Taman දැහැමින් උපයාස අපයාගත් වස්තුවක් වෙන්න ඕන. අනිත් එක තමයි අර විදියට බුදු වාසයේ බුදු මහරහතන් වහන්සේලාගෙන් කෙනෙක් වෙන්නත් ඕන. අර දාන අභිජ්ජා තියෙන ඒ කියන්නේ සද්ද අභිඥා ලාභේ නුවණත් එක්ක ඒ වගේම සතර පරිසම්පදා නුවණත් එක්ක සිපින්නි ව්‍යාපත් නුවණක් තියෙන උත්මේ වෙන්න ඕන. ඒ කාරණා හතර යම් කිසි කෙනෙකුට අංග සම්පූර්ණ වෙලා නම් ඒ පුද්ගලයාගේ කුසල කර්ම ඉතා ප්‍රබල මහත්ඵල විපාක දීමේ ආශක්තියක් පූර්ණ ශක්තියක් ඒ තුල තියෙනවා කියන එක තමයි දහම් පොතේ සඳහන් වෙන්නේ. ඒකට මම උත්තරේ සපයාගෙන තියෙන 175 වෙනි පිටුවේ දැයට දැයේ දරුවන්ට අභිධර්ම අභිධර්මයේ කියන දහම් පොතේ. ඉතින් අපි ඊළඟට බලමු 290 වෙනි ප්‍රශ්නය. 140 වෙනි පිටුවේ. විපාක දෙන කාල අනුව උපපජ්ජ වේදනීය කර්මය යනු කවරේ? ඊට බලපාන අපට ජවන්සිත කවරේ? ඒ ජවන්සිත මොකද්ද කියලා අහන්න. ඒකටත් මම පිටිතුර සපයාගෙන තියෙන්නේ 175 වෙනි පිටුව දැයේ දරුවන්ට අභිධර්මයේ කියන දහම් පොතේ. අපි බලමු පිළිතුර. නැවතත් උන්නම් ප්‍රශ්නය කියලා බලමු. විපාක දෙන කාලන් උපපජ්ජ වේදනීය කර්මය යනු කවරේ? ඊට බලපාන ලබන ජවන්සිත කවරේද කියලා අහන්න. යම් කල්චි කර්මයක් විපාක දෙන ජවන්සිත 15 වෙන්න එපා. ජවන්සිත හතක් ගැන අපි දැන් මෙච්චර බලවා. සාකච්ඡා කළානේ පිටුන. අන්නේ ජවන්සිත කුමද්ද කියලා තමයි අහන්නේ. අපි බලමු පිටුර. මරණින් පසුව දෙවන ආත්මභාවය තුල විපාක දෙන්නේ උපපජ්ජ වේදනීය වූ කර්ම. මරණින් පස්සේ හැම කෙනෙකුටම දෙවෙනි ආත්මයේදී මරණින් පස්සේ විපාක දෙන්න කුමක්ද? උපවජ්‍ය වේදනීය කර්ම නියාමයට අනුව උපවජ්‍ය වේදනීය කර්මයක් බා. දෙවෙනි ආත්මය අනිවාර්යයෙන් මරණින් පස්සේ විපාක දෙන කර්මය. ඔහුද කුසල් අකුසල් වශයෙන් දෙවදාරන. ඒ විපාක දෙන කුසලයක් වෙන්නත් පුළුවන් මරණින් පස්සේ අකුසලයක් වෙන්න පින්පව් කියන එකනේ. කුසල් අකුසල් දෙකෙන් එකක් වෙන්නත් පුළුවන්. ඒ නිසා ඒක දෙවදාරන. ඊළඟට අනිත් එක එසේ දෙවනාත් භාවයේදී විපාක දෙන කාලය වශයෙන් ඒ කර්ම විපාක දෙන්නේ හත්වන ජවන්සිත වශයෙන්. අර අපි කියවනේ දැන් සාකච්ඡා කළානේ ජවන්සිත හතක් ගැන එකේ ඉඳලා හතක්. අන්න අර අන්තිමට පහළ වෙන ජය චිත්ත වීර්තිය පහළ වෙන හත්වෙනි ජවන්සිත තමයි පින්නතුනේ විපාක වශයෙන් ලැබෙන්නේ. ඒ දෙවෙනි ආත්මභාවයේදී ඒ කියන්නේ ප්‍රවජ්‍ය වේදනීය වශයෙන් උපත ලබන අකුසල කර්මයක් හෝ වේවා කුසල කර්මයක් හෝ වේවා. ඒක දෙකෙන්ම බලපාන මේ කුසල අකුසල ભેදයක් නැහැ. හත්වෙනි ජවන්සිතයි පහළ මේ විපාක දෙන්නේ දෙවෙනි ආත්භාවයේ අනිවාර්යෙන් උපපජ්ජ වේදනීය කර්ම නියාමයට අනුව ඒ උපපජ්ජ වේදනීය කර්මය ශක්තියකින් තමයි ඒ උපත ලබා දෙන්නේ. ඊළඟට එවැනි ජවන්සිත හත් පහළ වෙලා ඒ ජවන්සිතේ විපාක දුන්නන් පස්සේ ඉතිරි වෙනවනේ යකිසි ඒ ප්‍රතිසන්දිය ලබා දුන්නට ශේෂ කර්මය ඒව අහෝසි වෙනවා. ඒ ජවන්සිතේ දැන් හත්වෙනි ජවන්සිතේ ඉතුරු වෙලා තියෙන තවත් බොහෝ කර්ම ඒවා පින්නතුනි අහෝසි වෙලා යනවා. ඒවා ආ ඉතුරු වෙන්නේ නැහැ. ඉතිරි වෙති හත් වෙනි ජවන්සිත කර්මයෝ අහෝසි කර්ම නමින් නම් කරන්නේ මහත් වූ කර්මයකින් ප්‍රතිසන්දිය ලබා දෙන. අර හැබැයි හත් වෙනි ජවන්සිතට ඒ විපාක දෙන්නේ පින්නතුනි අර තියෙන හත් වෙනි ජවන්සිත වලින් ප්‍රබලම එක තමයි පින්නතුනි විපාක දෙන්නේ එන්නේ දෙවෙනි ආත්භාවයේ. ඒ කියන්නේ උපවජ්‍ය වේදනීය කර්මයට අනුව විපාක දෙන්නේ අර ජවන්සිත වලින් හත් වෙනි ජවන්සිත වලින් ප්‍රබලම එක. හැබැයි ඒ ප්‍රබලම එක විපාක දුන්නන් පස්සේ ඉතුරු වෙනවනේ යම්තා කර්තිනි ජවන්සිතට අදාළ කර්ම ඒ සියල්ල අහෝසි වෙනවා. ඒකයි අහෝසි කර්ම කියන්නේ. ඒ ප්‍රශ්නයේ පිළිතුර බංකිත ප්‍රමාණවත් අපි ළඟට 141 වෙනි පිටුවේ තියෙන 291 බලමු ප්‍රශ්නය. කුසල උපපජ්ජ දේවජනීය කර්මය එක් සත්‍යයක කෙරේ අනන්ත අප්‍රමාණ වේ.
ඒ අප්‍රමාණ උපපජ්ජ වේදිනිය කර්ම අතුරින් අතිසේන් බලවත් උපපජ්ජ වේදිනිය ප්‍රතිසන්දි කර්මයකින් උපත ලබා දුන් පසුව අවශේෂ ඉතුරු සත්වන චේතනාවට අදාළ කුසල කර්ම නැවත භවයක උපත ලබා දෙන්නේද කියලා අහන්නේ නැතෝ තවෝසිකල් බවට පත් වෙනවාද කියලා අහන්නේ ඉතින් ඒකට පිළිතුර තියෙනවා ඒ ඉතුරු වෙන සත්වන ජවන්ති සමූහයම අවශේෂකල් බවට පත් වෙනවා පාලින් ප්‍රඥා පිළිතුර සපයා ගත්තානේ ඒ කියන්නේ ප්‍රබාලම එකක් ප්‍රතිසන්දිය දුන්නාම බඩපතලම එකක් ඒක දුන්නට පස්සේ ආ ඉතුරු වෙනනේ යම් තාක් මේ හත් වෙන ජවන්තිතේ ඉතුරු කර්ම ඒව සේරම පින දින අවශ්‍යල යනවා ආ ඉතුරු වෙන්නේ ආ සසර විපාක දෙන්න ඒක අවශ්‍යල යනවා නැවත නැවත විපාදීමක් නැහැ හත් වෙන ජවන්තිත හත් වෙන දෙවෙනි ආත්මයේදී විපාක දුන්නට පස්සේ ජවන්තිතේ විපාක හැබැයි ප්‍රබලම කර්මයක් එතන එකතු වෙන්නේ ඉස්සරහට එන්නේ ඉස්සරහට ආපු ප්‍රබල කර්මය තමයි ප්‍රතිසන්දිය දෙන්නේ ඉන් පස්සේ ආයම නැවත නැවත ඒ කර්ම ඉතුරු ඒවා අවශ්‍ය නම්සක් නැවත නැවත සතර පුරාම ප්‍රතිසන්දිය ලබා දෙන්න ඉතුරු වෙන්නේ නැහැ කියන එක තමයි ඒකට උත්තරේ වශයෙන් අපිට ලැබෙන්නේ. ඒ ඉතිරි සවත් අත්තන ජවන්ති සමූහයම අවශ්‍ය කර්ම බවට පත් වෙනවා කියලා උත්තරේට අපිට සඳහන් කරලා තියෙන්නේ පොතේ. මම හිතනවා අදට මීට වඩා අපට කාලය ගන්න අමාරුයි. අපි 292 වෙනි ප්‍රශ්නේ ඉඳලා ඊළඟට වැඩසටහන ආරම්භ කරමු. ඉතින් බොහොම හොඳින් මේ පින්නතුන් දේශවන් යොමු කළ දෙනුවන් යොමු කළ මේ එළඹ සිටි 100 මේ සාකච්ඡාවට සවන් දීලා තමන්ගේ ධර්මඥානය පුළුල් කරගත්තා මේ මගින් මේ පින්නතුන් සසල ගමනේදී මිත්‍යා දෘෂ්ටියෙන් අත්මිත සම්මයද්දිටික මනසකින් යුතුව විශේෂයෙන්ම සත්පුරුෂයන්ගේ ඇතුළු ලබාගෙන කල්යාණ මිත්‍යාගේ ඇතුළු ලබාගෙන ආවාදන් ශාසනා ලබාගෙන තව තවත් ධර්මයට සවන් දීලා මේ පින් දහම් කරලා කුසල් චිත්ත හරහා උතුම් වූ චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න ඉතායිත් මන් දිනේක බවක හැම දිනාටම හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා හැම දිනාටම තෙරුවන් සරණයි දෙහැමි දෙවිදක්වර